හරි අපි අද බලමු මගේ ආදරේ තරම් කියන සින්දුව චන්දන ලියනාත් මහත්තයාගේ මම ඉස්සලා එක හදාගත්ත රැක් එක උඩ ලං කරලා මම ඔයාලට පෙන්නන්නම් කොටසින් කොටස කොහොමද කරන්නේ කියලා. හරි අපි අද බලමු මේක.
ඒක කොටසින් කොටස පැහැදිලි කරන්න. ඒකේ මුල්ම කොටස මේ විදිහට යන්නේ. ඒක මුල් කොටස. ඊට පස්සේ වෙන කීබෝඩ් පාර්ට් එකක් දාගන්න. දෙවෙනි කොටස. ඊට පස්සේ ලීඩ් කොටසක් එනවා. ඒ කෝඩ් දෙන්නේ E flat එකයි A flat එකයි හරිනේ. ඉස්ලාම් කොටස එන්නේ මෙහෙම. ඊට පස්සේ කවුන්ට් කොටස කැලලක් යන එතනදී ඒක ඉතින් අලංකාර කරලා වලට තව සින්දු හොඳට අහලා මෙහෙම තාම මට නම් ඇහෙන විදියට මේ විදියට තමයි එන්නේ. ඒක කොටස් තුනේ මේ විදියට එනවා. ඊට පස්සේ මෙතන කොටසක් එනවා. ඉන්ට්‍රෝ එකේ කොටස එක එනවා. ඊට පස්සේ දෙවෙනි කොටසේ verse එක පළවෙනි කොටස දෙවෙනි කොටස දෙකම එකයි. ඒ නිසා verse එක පළවෙනි කොටස හිතන බලා ගන්න ඇති කියලා. දෙවෙනි කොටස ආයෙසරයක් කියන්න. බලා ගන්න ඇති කියලා. කෝඩ් ටික මම පොඩ්ඩක් පැහැදිලි කරන්න. මගේ F minor key එක වෙන්නේ F minor එක. මගේ ආදරේ තරම් කියනකොට ඒ වුණානේ මගේ ආදරේ නැවත මගේ ආදරේ කියනවනේ A flat එක අහුවෙන්නේ. A flat එක.
A flat. මගේ ආදරේ තරම් කියනකොට F minor දෙවෙනි සැරේ මගේ ආදරේ කියනකොට A flat ඊට පස්සේ F minor. නැවතත් මගේ ආදරේ කියනකොට නැවත සැරයක් මගේ ආදරේ කියනකොට A flat එකෙන් F minor එකට එන්නේ. දන්නව නම් කැදී E flat එක. දන්නව නම් E flat එකට එනවා. E flat එක වගේ දන්නව නම් ඇයි කඳුළු B flat minor එක එනවා. ඇයි කඳුළු S දෙකේ E flat එක ඒ තරම් F minor. මේ තරම්. ඔය තරම්. නැවතත් මම දුන්නු පෙම්සුන් නැවත ඊළඟට නැවතත් ඒකම යනකොට A flat එක ඊට පස්සේ F minor එකෙන් ඉවරනවා. මම ඊට පස්සේ නැවත මම දුන්නු පෙම් හැඟු කියනකොට F minor එකට එනවා. මේ තරම්. නෑ යලි අරන් නොහඬන්න කියන්නේ B flat minor එක. නොහඬන්න ආදරේ. ඉන්ට්‍රෝ එක කොටස ඒකයි. මේ කෝඩ්ස් එක යන්නේ ඒ විදිහයි. ඊට පස්සේ වර්ස් එකේත් සරල ඒ කෝඩ් ටිකම එහෙමම යන්නේ. අහම් බින් නැවිත් හමු වෙලා C minor එක එනවා. C minor එකෙන් පටන් ගන්න. අහම් බින් නැවිත් රන් වෙලා C minor එක වෙනස් කළා මගේ ජීවිතේ F minor ජීවිතේ දුරස් වුණත් එතන එනවා A flat එක දුරස් වුණත් අනන්නව B flat එකක් එනවා. මම නොසිතනා කියන B flat එකක් එනවා. D F B flat මේ විදිහට දුරස් වුණත් මම නොසිතනා ලෙසින් මිය දේවි C minor මා ඔබ නැති වුණත් කියන E flat එක මා ඔබ කියන තැනට E flat එක නැති වුණත් කියනකොට F minor එක නැති වුණත් සොබි F minor එක එච්චර කෝඩ් ටික වැටෙන්නේ. හරි මං හිතන්නේ මං කියලා දුන්නා ඔක්කොම. කීයක වෙන්නේ F minor එක මගේ ආදරේ තරම් කියන පළවෙනි කොටසින් F minor එකේම යන්නේ. නැවත ඊළඟ සැරේට මගේ ආදරේ තරම් කියනකොට A flat එකෙන් F minor එකට ඊළඟ සැරේ මගේ ආදරේ තමයි A flat එකෙන් F minor එකට දන්නව නම් කියදී E flat එක ඇයි මේ කඳුළු මෙතන B flat minor ඇයි කඳුළු ඇයි කඳුළු S දෙකේ මේ කඳුළු S දෙකේ කියදී E flat ඒ තරම් කියදී දැන් දන්නවනේ පළවෙනි වර්ස් එකේ ඉකට සපෝට් කරන C minor එකක් එනවා මෙතන. අහම් බින් ඇවිත් ලං වෙලා F minor. ඊට පස්සේ C minor එක නැවත වෙනස් කළා මගේ කියද්දි F minor ජීවිතේ. දුරස් වුණත් A flat එක දුරස් වුණත් මම කියද්දි B flat එක නොසිතනා ලෙසින් මිය දේවි C minor මා ඔබ නැති වුණත් කියනකොට නැති වුණත් සොබි